On kerja. Recording ini ada amat recording lah, baik lagi tadi pak. Recording ini mana? Karena agak kamera mana kalau beli lemari kain mana? Pak, ingkar record kalau ingkar, nih mulut manggis ke kelas ini lah. Kau wanita ya? Hari, kamera on kan nanti ya mau ngin karena. Ane on kan nih, mata ngin kan deh, mata asa ikhni kain kan nih deh. Hari, ketika itu nanti apa? Hari ini kini apa? On kerja kan? Minat dia deh, na? Yang on kerja ya offin deh. Hari, pada petang kamu, pada pagi aja udah. Yang melalui tisaya ini, pada ini na tisaya kian di dahaya pahaya na kang. Mak itu na itu kali orang kerja kan berulang kayak gila. Hari, angin na minat di pahang deh, minat di kah deh, na? Mei kurasa mak kerana itu angin dia. Api bandir lama ini, hatta pada ablama ini, hatta pada ablama ini dia, tis hatta tis saya, hatta ini lama ini gana kiri ya, hatta pada ablama ini, adu mati be, mami kian nih misalnya, magi awi nanti kata iya dal nih, magi bandi awi lah, anti mau dasar dapka hidup lama ini, tis kalan dia nih kalau mereka kerja nih kerja dia, terus hatta pada ini, barang sih hatta ini lama itu memang kiri, abai tiga dasar kian mati itu na, hamoda mana chance ke dengno nih ya lah, ikemal link ke kat. Public kerja orang yang attend lagi ya, group yang attend lagi ya, itu orang itu nanti sama itu, mami enak kiu lama itu jadi, enak kiu nanti lama itu jadi, apa kelas ini nanti lama itu jadi, recordingnya kisi bela kemar recordingnya tidak naya, mar record kerana me par old line lama itu, sanksi apa tadi mata kerja kan orang yang alam mekamar tidak naya, me par old line lama ini, insa recordingnya tidak me, ilang itu orang di kamera off kerana ini orang, elam ini last ini mar record kalahin kerana, mar record kalahin kerana lagi ane, mage elam mesin kisi me kelas itu enak ber. Insa kerana kalau kamera on kerja kan, hari ilang ikat, tiada panti yang kerjanya itu mana sanksi apa tadi kerana, mana puluhan tahun kritik kan, revision nak lihat ada, puluhan tahun kritik kalau dawas dekini sanksi apa tadi, kita kerana raya ke depan, dawas dekini peribadi nak puluhan, puluhan ini nak puluhan, sanksi apa di sana, tarik di dalam panah dekat sama ini, main revision ni kerana, main panti upari mana payah ugan naavi, ini benda berada berada kerana dia, ilang ikat mana main par main tiada potas kerana tadi, kita kerana ni kerja, no, kritik kalau tamang tiaga kan. Dawas lagi mak ayam utara dikal group pekar dana. Ini masih taman check kerana taman dia kahari dah. Jadi mata mek kerana pulau ukurima dia mak kerana mata kita ada check kerana pulau mana hodai. Tapi ini dia mata kerana ini kap naya. Ini kan buru foto sil lah hari ini. Insa mata ini kerana amal ini merah tik taman awang ke ini kerana mak dino kita ada dia kerana mak utara dia group pekar dana. Ini masih terima check kerana taman dia kahari dah. Mana taman ke petani ini barai. Mak ini ayam mulida mata kelu deh na. Hari mana dia kahani na. Mulima mepade ma kawal kerana ini pariwara dana dika maafuga dika kapi tiri pandi oke liar hati maafuga liu gana dua oya awalan ini salah tamai sanksi apa di tarbi darah padan dika samahara itu awalila di, ekam hadisie gana khadam orang ada pasti ekam matang kerana potaharanu poten maafuga boda balan ini dina kambel, esa metana ma note ke tiri pandi note ke dina ma kulwanda na kritikal le beri kerana mulim mam boleh ke lila pin nana pariwara ni kau mukadde. Selama sanksi apa tu hatara ini di me dia no asma me dia no dasma me dia no syarat dasma me dia no. Enam me hatara ini ikangkat ta ane tu nuna pariwara ni kerang nuna. Mang kelorin batang karna. Kuda mas sanksi apa tu di me kira sanksi apa tu dia. Mana metana dia nama. Deke pade di me. Ila me apa jangan karna nuna. Ate pade asma me sanksi apa tu dia. Ila apa jangan karna nuna dasma me sanksi apa tu dahai pade.
ඊට පස්සේ අපි දැන් ගන්න ඕන ෂඩ්දශමී සංඛ්‍යා පද්ධතිය 16 පාදයේ. ඔන්න පරිවර්තන හතර. හරි මේකෙන් අපි දැන් ගන්න ඕන දීමේ සංඛ්‍යාවක් අෂ්ටමේ කරන්න, දීමේ සංඛ්‍යාවක් දශමේ කරන්න, දීමේ සංඛ්‍යාවක් ෂඩ්දශමේ කරන්න. ඔන්න මාතෘකා 3 තියරි පන්තියේ මෙහෙම මාතෘකා 3ක් දීලා ඇති. මම මෙතන මාතෘකා 3ක් දෙන්නේ වෙන ක්‍රමයක් තියෙනවා. අෂ්ටමේ සංඛ්‍යාවක් දීමේ කරන්න ඕන, අෂ්ටමේ සංඛ්‍යාවක් දශමේ කරන්න ඕන, අෂ්ටමේ සංඛ්‍යාවක් ෂඩ්දශමේ කරන්න ඕන. ඔන්න ඊළඟ මාතෘකා 3 මේක පරිවර්තනයක්. ඊළඟ එක දශමේ සංඛ්‍යාවක් දීමේ කරන්න ඕන, දශමේ සංඛ්‍යාවක් අෂ්ටමේ කරන්න ඕන, දශමේ සංඛ්‍යාවක් ෂඩ්දශමේ කරන්න ඕන. ඊළඟ මාතෘකා 3 අන්තිම මාතෘකා 3 ෂඩ්දශමේ සංඛ්‍යාවක් දීමය, ෂඩ්දශමේ අෂ්ටමය, ෂඩ්දශමේ දශමය. ඔන්න අපි ඊළඟ මාතෘකා 3 ඔන්න උතර සේරම දින පරිවර්තන ටික විභාගය ගන්න පුළුවන් අෂ්ටමේ සංඛ්‍යාවක් දශමේ කරන්න. ඊළඟ විභාගය ගන්න පුළුවන් ෂඩ්දශමේ සංඛ්‍යාවක් ෂඩ්දශමේ සංඛ්‍යාවක් දශමේ කරන්න. ඔන්න අහන්න පුළුවන් මේ මාතෘකා සේරම මෙතන තියෙන්නේ. හරිද? මේ ටික මම try කරනවා. කොහොමද මේ කැමරෝන් කරන්නේ? මයික් ඔන් කරන්නේ. හරි. මම මේ ටික පුළුවන් තරම් කරනවා. මේ මාතෘකා ටික අනු කරලා එකපාරින් වැඩේ කොට දාලා දෙන්න. හරි. ඕනෑ කෙනෙක් ඕන කෙනෙක් ඉන්නවා නම් මේ පාඩමේ සාරාංශය මේ බෝඩ් එකේ තියෙන්නේ. ඕන තරම් ඉක්මනට ලියා ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් මේ පාඩමේ සාරාංශය මේ තියෙන්නේ. දීමේ සංඛ්‍යාවක් අර තුනන පරිවර්තනය, අෂ්ටමේ සංඛ්‍යාවක් මේ තුනට, දශමේ සංඛ්‍යාවක් මේ තුනට, ෂඩ්දශමේ සංඛ්‍යාවක් මේ තුනට. ඕන කෙනෙක් ඉක්මනට ලියා ගන්න. මොකද පොතක් ඇදෙන්නේ. අපේ නෝට් පොතේ නම් ලියන්න එපා. හරිද? නෝට් පොතේ ලියන්න ඕන මේ දවස්වල එක්සෙල් කරන්නේ. ඒක කිසිම දෙයක් ලියන්න එපා මේවා. අංකල අවශ්‍යයෙන් ලියා ගන්න. හරි ඇතින වෙලාව හරි දැන් මේ පැත්ත බලන්න මාතෘකා 3යි 6යි 9යි 12යි මාතෘකා 12ක් අනව වැඩි පටන් ගන්නවා මම මුලින්ම කියලා දෙන්නම් මෙන්න මේ මාතෘකා 3 මේ මාතෘකා 3ට මම එක මාතෘකාවක් දෙනවා බලන්න මේ මාතෘකා 3 වලට හොදද දශමේ සංඛ්‍යාවක් දීමේ දශමේ සංඛ්‍යාවක් අෂ්ටමය දශමේ සංඛ්‍යාවක් ෂඩ්දශමය මේ ක්‍රම තුනම කරන්න එක ක්‍රමයක් තියෙනවා මම වාක්‍ය කියලා ඉන්නම් 10 පාදයේ සංඛ්‍යාවක් දීමේ කරන්න 10 පාදයේ සංඛ්‍යාවක් අෂ්ටමය කරන්න 10 පාදයේ සංඛ්‍යාවක් 16 පාදයේ හරවන්න මේ ක්‍රමම දෙන තනි වාක්‍ය තමයි ඕනෑම දශමේ සංඛ්‍යාවක් වෙනත් පාදයකට හරවන්න ඕන නම් අදාළ පාදයෙන් බෙදාගෙන යන්න ඕන තනි වාක්‍ය ඕනම දශමේ සංඛ්‍යාවක් වෙනත් පාදයට හරවන්න ඕන නම් අදාළ පාදයෙන් බෙදන්න දශමේ සංඛ්‍යාවක් දීමේ කරන්න ඕන දශමේ සංඛ්‍යාව දෙකෙන් බෙදන්න දශමේ සංඛ්‍යාව අෂ්ටමේ කරන්න ඕන දශමේ සංඛ්‍යාව අටෙන් බෙදාගෙන යන්න දශමේ සංඛ්‍යාවක් ෂඩ්දශමේ කරන්න ඕන නම් අදාළ දශමේ සංඛ්‍යාව 16 බෙදාගෙන යන්න ඔන්න මගේ පළවෙනි එක ටියුට් එක හැම ගාව ඇදිනේ ටියුට් එක දීලා ඇති මාතෘකාව දශමේ සංඛ්‍යාව වෙනත් ඕනෑම පාදයකට පරිවර්තනය කරන්න මට ඉස්සර ශිෂ්‍යයා කරන්න ඉන්න ටියුටේ ප්‍රින්ට් අවුට් එකක් ගන්න අද නැතුණාට කමන්නේ සංඛ්‍යා පද්ධති හරි මේ දින ටියුට් එක මේක වල තනියම මේ පුරව ගන්න බගුව බලා ගන්න ටියුට් එකේ පළවෙනි මාතෘකාව තියෙන දශමේ සංඛ්‍යාවක් වෙනත් සංඛ්‍යා පද්ධති පරිවර්තනය දශමේ සංඛ්‍යාවක් දීමය දශමේ සංඛ්‍යාවක් අෂ්ටමය දශමේ සංඛ්‍යාවක් ෂඩ්දශමය ඔන්න බලා ගන්න මම එකපාරින් මේ තුනම කියලා දෙනවා ඊට පස්සේ මම දෙන උදාහරණ මෙතන ලියා ගන්න දෙන්නේ ඊට පස්සේ මම වෙන වාක්‍යයක් මේ නෝට් කින තැන දෙන්නම් ටියුට් එක ගන්න තිබ්බ කියන්නේ වැඩි ලේසියි ආයේ පොත්වල ලොකුට ලියන්න ඕනේ නැහැ
හරි එහෙනම් මොකද කරන්නේ දශමේ සංඛ්‍යාවක් වෙනස් සංඛ්‍යාවක් පද්ධතියට පරිවර්තනය කරන්න හදන්නේ ඔන්න බලාගන්න ක්‍රමය හරි මාතෘකා තුනයිනේ මෙන්න මේ මාතෘකා තුන කියන්නේ තනි වාක්‍ය තමයි ඕනම දශමේ සංඛ්‍යාවක් වෙනස් සංඛ්‍යාවක් පද්ධතියට හරවන්න ඕන අදාළ පාදයෙන් බෙදන්න ඕන මම මෙතන කරලා පෙන්නන්න ඕන මෙතන දශමේ සංඛ්‍යාවක් දීමේ සංඛ්‍යාවක් වඩ පරිවර්තනය ඔන්න මගේ පළවෙනි කොටන ඊළඟ එක දශමයේ සංඛ්‍යාවක් අෂ්ටමයේ සංඛ්‍යාවක් වඩ පරිවර්තනය දෙවෙනි එක උතන ඊළඟ එක දශමයේ සංඛ්‍යාවක් ෂඩ්දශමයේ සංඛ්‍යාවක් වඩ පරිවර්තනය නීතිය තමයි ඕනෑම දශමයේ සංඛ්‍යාවක් වෙනත් පාදයට හරවන්න ඕන නම් අදාළ පාදෙ බෙදාගෙන යන්න එහෙනම් මේ දශමයේ සංඛ්‍යාව දීමේ කරන්න ඕන නම් අදාළ එකම බෙදන්න ඕන දෙකේ දශමයේ සංඛ්‍යාවක් අෂ්ටමයේ කරන්න ඕන නම් අදාළ සංඛ්‍යාව බෙදන්න ඕන අටේ දශමයේ සංඛ්‍යාවක් ෂඩ්දශමයේ කරන්න ඕන නම් අදාළ සංඛ්‍යාව බෙදන්න ඕන 16. හරි ගමු සංඛ්‍යා ටික. මම මේ පැත්තට ගන්නම්. අපි ගමු 199. මේ පැත්තට අපි ගමු 54. මෙතෙන්ට ගමු. අපි මෙතෙන්ට ගමු 16 ඉන්නේ. 160. හරි. මේ සංඛ්‍යාව දශමයේ සංඛ්‍යාවේ ලක්ෂණය තමයි පාද නිරූපණය කිරීම අනිවාර්ය නොවේ. පාදයක් නැහැ. එහෙනම් මේ තුනම දශමය. හරි. මට ඕන මේ දශමයේ සංඛ්‍යාව දීමේ කරන්න. එහෙනම් දශමයේ සංඛ්‍යාව දීමේ කරන්න ඕන අදාළ පාදෙ බෙදා යන්න ඕන. අදාළ පාදෙ දෙක. එහෙනම් මේ සංඛ්‍යාව බෙදා යන්න දෙකේ. චැට් එක ඕපන් කරගන්න. චැට් එක ඕපන් කරගන්න. 199 දෙකෙන් බෙදමු කියලා. 199 දෙකෙන් බෙදමු කියලා. 200 දෙකෙන් බෙදමු 100යි. හැබැයි එකක් අඩු වෙන්න ඕන එහෙනම් කියලා. අනුනමයේ දෙකෙන් බෙදුවම 49යි. 49 දෙකක් 98ක් ඉන්නේ. එහෙනම් ඉතිරි වෙනව එකක්. මේ අගයට වඩා අඩු අගයක් යන බෙදන්න ඕන. එහෙනම් තාම විශාල අගයක් තාවෙද. 49 දෙකෙන් බෙදන්න. 49 දෙකෙන් බෙදුවම 24යි. 24 දෙකක් 48යි. එහෙනම් ඉතිරි වෙනව තව එකක්. තාම විශාල අගයක්. 24 දෙකෙන් බෙදන්න. 24 දෙකෙන් බෙදුවම 12යි. 12 වරක් දෙක 24ක් ගන්නට එනවා. එහෙනම් ඉතිරි බිඳුවයි. තාම විශාල අගයක්. 12 බෙදන්න 6යි. 12 6න් බෙදුවට පස්සේ sorry 12 බෙදන්න 2. 12 2න් බෙදුවම 6යි. 6 වරද්ද 12 ගන්නට එනවා ඉදිරි බිඳුවයි. තාම විශාල අගයක්. 6 2න් බෙදුවම 3යි. 3 වරද්ද 2 6යි. එහෙනම් ඒ ඉදිරි බිඳුවයි. තව එකක් පුළුවන්. 3 කියන සංඛ්‍යාව බෙදන්න 2. 3ට 2ව 1යි. ඉතිරි වෙනවා 1ක්. බෙදන අගට වඩා අඩු අගයක් ආවා. දැන් බෙදෙන එක නවත්තන්න. හරි. මම ඔකට කොහොමද තියනවා උත්තරේ ගන්න ඈ. ඊළඟ එක දශමයේ සංඛ්‍යාවක් අෂ්ටමයේ කරන්න ඕන ඕනම දශමයේ සංඛ්‍යාවක් වෙනත් පාදයට හරවන්න ඕන අදාළ පාදෙ බෙදන්න එහෙනම් 54 බෙදන්න 8 චැට් එකට දාන්න 54 ඇතුලේ 8ව කීයද 54 ඇතුලේ 8ව කීයද 8 වරක් 5 46 8 වරක් 5 40යි 8 වරක් 6 48යි 48ට 54 ගත්තොත් 6යි එහෙනම් හරියන්නේ මොකද 8 වරක් 5 40යි 8 වරක් 6 48යි එහෙනම් මෙතෙන්ද ඉතිරි වෙනවා 6ක්. නීතිය මොකද්ද? නීතිය තමයි බෙදනගෙට වඩා අඩු වර්ගයක් වෙනකම් බෙදන්න. බෙදනගෙට වඩා අඩු වර්ගයක් තියෙනවා. එහෙනම් තා බෙදන්න දෙයක් නැහැ. පොතින් නවත්තන්න. ඊළඟ එක මේක. දශමයේ සංඛ්‍යාවක් ෂඩ්දශමයේ කරන්න ඕන නම් අදාළ පාදයෙන් බෙදන්න ඕන. එහෙනම් මේක 16ෙන් බෙදන්න ඕන. 164 16 ඒවා තියෙනවා 10ක්. 10 160ෙන් ගුණ කරාම හරියට 160යි. එහෙනම් ඉතිරි බිඳුවයි. බෙදනගෙට වඩා අඩු වර්ගයක් ගැන ගම් බෙදන්න ඕන අඩු වර්ගයක් ආවා මේකෙත් අඩු වර්ගයක් ආවා දැන් තියෙන්නේ 15 සිට ඉහළට ඔනික ලියන්න ඕන බලන්න මම ඉතලේ දානවා මෙතන කෙලවර පේනව නේද මෙන්න මෙතන පේනවනේ හරි ඔන්න මම ඉතලේ දාන ටික බලන්න මෙන්න මේ ටිකත් එක්ක උඩ ටික අනිවාර්යෙන් ලියන්න ඕන ඔන්න ඔය සෙට් එක මේකේ සිට මේ දක්වා එහෙනම් මේකේ අගය ලැබෙනවා මම අගය මෙතන ලියන්නේ ඔන්න මෙතන 1 1 1 2 3 බිංදු 3යි 1 2 3 1ව 3යි පාදය 2 ඔන්න දීමේ සංඛ්‍යාව ඊළඟ එක මම මේක දෙක කරන්න ඔන්න මේ ටිකයි මේ පැත්තට හරි ඊළඟ එක මේකෙත් ඒ ක්‍රමෙම තමයි මෙතන ඉඳන් උඩට ලියන්න ඕන එහෙනම් අගය 6ව 2යි මේක අෂ්ටමයේ සංඛ්‍යාවක් එහෙනම් පාදය 8
Kathari ilang eka. Metana sita mihara liyanna ona. Dan kawudak tiyena. Shatdashamaya sankhya paddhatiye sankeeta tamai bindu A sira 9 dakwa capital A sira capital F dakwa. Shatdashamaya wala 10 kiyala sankhyawak naha. Dan mekama liwwa kohomada liyan? Mehema liwwata passe mata ena ageya 10 ay binduwa. Habai shatdashamaya wala 10 kiyala sankeetayak naha. Ona ma eka metana mehema matak karanna. Shatdashamaya sankhya paddhatiye english akuru ekak tiyena. A tiyenawa, B tiyenawa, C tiyenawa, D tiyenawa, E tiyenawa, F tiyenawa. A kiyanne 10යි, B kiyanne 11යි, C kiyanne 12යි, D 13යි, E 14යි, F 15යි. මෙතන තියෙන 10 කිනාගේ 10 කියන්නේ කීයද? Capital A. එහෙනම් මෙයාගේ අගය අපිට 10 ලියන්න බෑ මේක A. දැන් ලියන්න මේ ටික මේ අතට මෙතන උත්තරේ ලැබෙනවා. මෙතන උත්තරේ A තියෙනවා, බිඳුව තියෙනවා, පාදය 16යි. ඔන්න උත්තර ටික. හරි. ඔතන තියෙනවනේ මාතෘකා තුනක්. දශමයේ දීමය, දශමයේ අෂ්ටමය, දශමයේ ෂඩ්දශමය. ටියුට් එකේ මාතෘකා තුනේ මේ උදාහරණ ටික ලියා ගන්න. මේ නොබල තනියම කරන හොඳයි. දෙවි කරා අතුස්සන්න ඕන. ඒ විතරක් ලියුවොත් හරිද? ඒ විතරක් ලියන්න බෑ මේ. මෙහෙම දිහා බලන්න හරි. ඔන්න ඒ ප්‍රශ්නේ බලන්න. මෙන්න මේකේ ඒ විතරක් ලියුවොත් හරිද අහන. මේකේ විතරක් ලියුවොත් වැරදි. මේකේ බිඳුවයි A16. මේකේ බිඳුව කපලා ඒ විතරක් ලියන්න පුළුවන්. ඉස්සරහා තියෙන බිඳුව අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ බිඳුව අයින් කරොත් උත්තරේ සම්පූර්ණයෙන් වෙනස්. ඒ නිසා ඒ විතරක් ලියන්න බෑ. මාතෘකා තුනේ වෙනම ලියන්න. හරි, ඉමාෂ අවුලක් නැහැ. ඉවරයි අතුස්සන්න. තමන්ට ලැබෙන අන්තිම වතාව මේ අන්තිම චාන්ස් එක. දශමයේ සංඛ්‍යාවක් වෙනස් සංඛ්‍යා පද්ධතිය පරිවර්තනය කිරීමේදී අදාළ සංඛ්‍යා පද්ධතියේ පාදයේ බෙදනු ලැබේ. දශමයේ දීමේ නම් දෙකෙන් බෙදනවා. දශමයේ අෂ්ටමයේ නම් අටෙන් බෙදනවා. දශමයේ ෂඩ්දශමයේ නම් 16ෙන් බෙදනවා. ෂඩ්දශමයේ විශේෂත්වය තමයි නමේට වඩා වැඩි සංඛ්‍යාවක් ආවොත් මෙන්න මේ ඉංග්‍රීසි අකුරු ටික පාවිච්චි කරලා ඒ අකුරක් දානවා. මෙතෙන් 11 වණන් අපි B දානවා. මෙතෙන් 13 වණන් අපි මෙතෙන්ට දානවා. 13 කීයද? D කියන එක. මෙතෙන් 14 වණන් අපි දානවා E කියන එක. මෙතෙන් 16ක් එන්න බෑ. 16ක් එනවා කියන්නේ ආයෙ 16ෙන් බෙදන්න පුළුවන් නේ. ඒ නිසා 15 හෝ ඊට අඩු වගේක් එන්නේ. තමයි කැමරා ඔෆ් කරගෙන ඉන්නේ පරිස්සමෙන්. මිෂෙන් මොකද නිල් පාට කොටුවක් වෙන්නේ? මිෂෙන් ඔය යවන්න තමයි රිපෝට් පාරක් දීලා. එලන් ටෙලිෂා සිංහල තේරෙන්නේ නැද්ද? ඒක කෙනෙක් යවමු. Zoom user කියලා නමක් තියෙනවා. තමගේ නම දාගන්න. හරි, ලියාගෙන ඉවරයිනේ. ඔන්න මාක් කරගන්න ගෙදර ටික. ආයිසල මේ වාක්‍ය ලියමු. ටියුට් එකේ නෝට් කියලා එකක් තියෙනවා. නෝට් කියන තැන ලියන්න මෙහෙම. නෝට් කියන තැන දශමයේ සංඛ්‍යාවක් මෙන්න මේ නෝට් කියන කොටුව ඇතුලේ ලියන්න ඕන.
dasamaya sankhyawak wenath sankhya paddhatiyakata parivartane kirimeedi dasamaya sankhyawak wenath sankhya paddhatiyakata parivartane kirimeedi parivartane kirimeedi adala paadayen beda adala paadayen beda adala paadayen beda ehi itiriya magin adala sankhyawa nirupanaya karayi ehi itiriya magin adala sankhyawa nirupanaya karayi hari ona tiyari bande maatruga tunakin kara maat me paadama naththam paadan tuna kotas tuna eka maatrugawen kara mokada eka maatrugawa dashamaya sankhya oluwata daaganna eka parin dashamaya sankhyawak wenath sankhyawagata pariwarthane karanna ona adala paade ganna bedaagena yanna dīme nan deken bedana ashtame nan aṭen bedana shaddashame nan 16en bedanna shaddashame wala parak me tika parisang wenna mokada parisang wenna 9ṭa wada wedi agayak ithiri unoth 10 11 12 13 14 15 එහෙම අගයක් ආවොත් කරුණා කරලා ඉංග්‍රීසි අකුරු ලියන්න. ඔබ අමතක වෙන්න පුළුවන්. හරි. මෙන්න එක්සර්සයිස් 1 කියලා තියෙන මෙතන ගණන් 6ක් තියෙනවා. ඔය 6 තමන් තනියම හදන්න අවංක වෙලා. දැන් මට හොයන්න පුළුවන් නම් හොඳයි. ඒත් මම මැසේජ් එකක් දැම්මොත් ඔයාලා මට ඔක බලලා දෙන්නේ ලබන සතියේ. පොඩ්ඩක් වැඩ වැඩි A+ වාසිය දින ළමයිට පේපර්ස් ටිකක් තියෙනවා. ඔයාලගේ රිමයින්ඩර්ස් එක බලන්නත් තියෙනවා. ඒ නිසා තමන් තනියම මේ 6 කරන්න. මේ 6 උත්තර 6 හෙට වෙනකොට ගෲප් එකට වැටේවි. ඊට පස්සේ චෙක් කරගන්න තමන්ගේ හරියද. ඔන්න තනියම වැඩේ කරගන්න. හරි. අපි යන් ඊළඟ මාතෘකාවට ඊළඟටත් තියෙන්නේ තියරි පන්තේ මාතෘකා තුනක් දුන්න එකක් එක මාතෘකාවකට මම දාලා ඔන්න වැඩේ ලේසි බලන්න මේ මාතෘකාව වෙනත් සංඛ්‍යා පද්ධතියකට අය සංඛ්‍යාවක් දශමේ සංඛ්‍යාවකට පරිවර්තන ඉස්සෙල්ලේ කියන්නේ අනිත් පැත්ත ඉස්සෙල්ල අපි කරේ දශමේ සංඛ්‍යාවක් වෙනත් පාදයකට ගෙනිච්ච දැන් වෙනත් පාදයක තියෙන එකක් දශමේ කරන්න තියෙන්නේ ලේසි ක්‍රමයක් තියෙන හොඳට අහන්න ඔක් කරාම වැඩි ඉවරයි නිකන් බොරුවට පැය 3 4 දාලා කරන්න ඕනේ මම දන්නවල කරන්නේ නැහැ කියන්නේ මේ කරාම තම මාතෘකා දෙක ඉදිරි වෙනවා අපිට පවර් කට් එහෙමද හරි ඔන්න බලන්න ඔය මාතෘකාවේ සරල අදහස වෙනත් සංඛ්‍යා පදයේ දශමය වෙනත් සංඛ්‍යා පද කියන්නේ 13 න් ඉදිරි දීමේ සංඛ්‍යා තියෙනවා අෂ්ටමේ සංඛ්‍යා තියෙනවා ෂඩ්දශමේ සංඛ්‍යා තියෙනවා ඔන්න වෙනත් තුන මේ වෙනත් තුන දශමේ සංඛ්‍යාවකට පරිවර්තනය එහෙනම් දීමේ සංඛ්‍යාව දශමේ කරන්න අෂ්ටමේ සංඛ්‍යාව දශමේ කරන්න ෂඩ්දශමේ සංඛ්‍යාව දශමේ කරන්න ටියුට් එකේ මයින් ලියා ගන්න මේක ඔය මාතෘකාවේ අදහස දීමේ දශමේ අෂ්ටමේ දශමේ ෂඩ්දශමේ දශමේ දෙකේ පාදේ 10 පාදේ 8 පාදේ 10 පාදේ 16 පාදේ 10 පාදේ හරි අන්න මාතෘකා තුන උඩ තියෙනවා ගමු ගණන් තුන දැන් බලන්න ඉන්න මුලින්ම මම ගන්න දීමේ සංඛ්‍යාවක් 1.11.1 පාදය දෙක දීමේ සංඛ්‍යාවක් නේ අෂ්ටමේ සංඛ්‍යාවක් 1024 පාදය 8 ඊළඟ එක 2AB පාදය 16 හරි දැන් මට මේ සේරම ටික අරන් යන්න ඕන 10 පාදෙට 10 පාදෙකක් දෙකේ පාදෙට ගියදී දෙකෙන් බෙදන් ගියා 10 පාදෙකක් 8 පාදෙට 8ෙන් බෙදන් ගියා 10 පාදෙකක් 16 පාදෙට 16ෙන් බෙදන් ගියා දැන් අනිත් පැත්ත 10 පාදෙ දෙකට අරන් ගියන බෙදුවා අපි
එහෙනම් ඒක ප්‍රතිරුද්ධ අගය දෙකේ පාදේ 10 එකට ගෙන යන්න ගුණ කරන්න වෙනවා. ඔන්න බලන්න ගුණ කරන විදිය chat එක open කරගන්න. මම කිව්වොත් මේ දීමේ සංඛ්‍යාව ඝනක්‍රාම නිරූපණය කරන්න කියලා. ඒ දීමේ සංඛ්‍යාව නිරූපණය කරන ඝනක්‍රාමයේ මෙන්න මේ අංක එකට ලැබෙන ස්ථානීය අගය කීයද? මේ මම ඇඟිලි දෙයන් ඉන අංක එකට ලැබෙන ස්ථානීය අගය කීයද? හරි බිංදුවකින් උත්තරය ආවා එකකින් උත්තරය ආවා. හරි ඔන්න බලාගෙන ලැබෙන විදිය මේක ඝනක්‍රාම නිරූපණය කරනවා කියන්නේ මෙයාට වෙනම ස්ථානීය අගයක්. මේක වෙනම එකක්. අහන් ඉන්න මේක වෙනම එකක්. මේක වෙනමයි. මේක වෙනමයි මේක වෙනම එකක් මේක වෙනම එකක් ඊළඟ එක මේක හරි ඝනක්‍රාමයේ ස්ථානීය අගයන් කියලා ඉලි ටිකක් අපි ගහනනේ අපි සාමාන්‍ය පොඩි කාර්යය කරේ දශමේ සංඛ්‍යා නිරූපණය එක ස්ථානේ 10 ස්ථානේ 100 ස්ථානේ ඔහොම කිව්වා ඔය එක ස්ථානේ 10 ස්ථානේ ඉන්න හේතුව තමයි 10 පාද නිරූපණය කරනකොට 10 බිඳුවිනි බලය 10 පළවෙනි බලය 10 දෙවෙනි බලය ඒ 10 පාදේ දැන් මේක දෙකේ පාදේ එහෙනම් දෙකේ පාදේ මේ පැතර අර විදිහට වැඩි වෙන්න ඕන. එහෙනම් මෙතන දෙකේ බිඳුව. මේක දෙකේ 1. මේක දෙකේ 2. මේක දෙකේ 3. මෙතන දෙකේ 4. දෙකේ 5. දෙකේ 6. දෙකේ 4. හරි. ඕකම දාමු මේ කරත්. අටේ පාදෙන් තියෙන්නේ. එහෙනම් මෙයාට වෙනම ස්ථානීය අගයක්. මේකට වෙනම මේකත් වෙනම මේකත් වෙනම. දෙකේ පාදේ නම් දෙකේ බිඳුවේ සිට කියේ. අටේ පාදෙන් නම් මේ කටේ බිඳුව මේ කටේ 1 මේ කටේ 2 මේ කටේ 3. ඒකම තමයි මේ කරා 16 පාදේ. එහෙනම් අර ක්‍රමයේම තමයි 16 බිඳුව 16 1 16 2. මේක 16 බිඳුව මේක 16 1 මේක 16 2. අර තාම මම ගාන හැදුවේ නැහැ. ඔන්න මම ගාන හදනවා. දැන් කරන්න දෙන්නේ ස්ථානීය අගයන් ටික අදාළ අංගයෙන් ගුණ කර කර එකතු කරන්න තියෙන්නේ. මගේ පියවර අංක එක. බලන් ඉන්න. දෙකේ බිඳුව කියන්නේ ඕනම සංඛ්‍යාවක බිඳින බල එකයි. මම ලියලා තියනවා මෙතන දෙකේ බිඳුවත් එකයි. මේ අටේ බිඳුවත් එකයි. 16 බිඳුවත් එකම තමයි. ඕනම සංඛ්‍යාවක බිඳින බල එකයි. එහෙනම් එකගින සංඛ්‍යාව එකෙන් ගුණ කරාම එකයි. එකතු කිරීම දෙකේ පළවෙනි බලය දෙකයි. දෙවන බිඳුව බිඳුවයි. එකතු කිරීම දෙකේ දෙවෙනි බලය 4යි. 4වරක් 1 4යි. එකතු කිරීම දෙකේ තුන්වෙනි බලය කියන්නේ 2 ගුණ කිරීම 3 නෙමෙයි. 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2. දෙවරක් 2 4යි. 4වරක් 2 8යි. එතකොට මෙතනනේ 8වරක් බිඳුව බිඳුවයි. මේක 16යි. 16වරක් 1 16යි. එකතු කිරීම 32 එකක් 32යි. එකතු කිරීම 64 බිඳුවක් මම මෙතෙන්ට යන්නම් බිඳුව 128 එකක් 128යි. ඔන්න පළවෙනි පියවර. හරි දැන් එකතු කරගමු. ඔයාලා එකතු කරන විදිය 128ක් තියෙනවා 32ක් තියෙනවා 16ක් තියෙනවා ඊළඟට 4යි 1යි. හරි. 8යි 2යි 10යි 10යි 6යි 16යි 16 4යි 20යි 21යි 21කින් එක ඉතිරි 2යි. 3යි 2යි 5යි 5යි 1යි 6යි 6යි 2යි 8යි 1යි 181යි. එහෙනම් මෙතන අගය 181යි. 181 දෙකෙන් බෙදාගෙන ගිහිල්ලා බලන්න උඩ තියෙන දීමේ සංඛ්‍යාව එන්නේ. එහෙනම් ඔන්න පළවෙනි වැඩි ඉවරයි. තුරු කිරීම හරි. මම මේකත් තියෙන්න දෙන්නම්. හරි. ඊළඟට තියෙන මේ සුරු කිරීම ඕනම සංඛ්‍යාවක බිඳින බල 1යිනේ. එහෙනම් සුරු කරමු. සමානයි. 1වරක් 4 4යි. එකතු කිරීම 8වරක් 2 16යි. එකතු කිරීම 8 ගුණ කිරීම 8. 8ේ දෙවෙනි බලය කියන්නේ 8වරක් 2 නෙමෙයි 8 ගුණ කිරීම 8 කියද? 8වරකට 64යි. 64 ගුණ කරන බිඳුවෙන් බිඳුවයි. 8ේ තුන්වෙනි බලය කියන්නේ. දැන් chat එකට 8ේ තුන්වෙනි බලය කියද? කියද? 256 ඒ කියන්නේ මෙන්න මෙහෙම එකක්. 8 ගුණ කිරීම 8 ගුණ කිරීම 8 64යි 8ෙන් ගුණ කරන්න 256යි. 256 ගුණ කරන්න එකෙන් 256ම තමයි. එකතු කරගමු. 6යි 4යි 10යි 10යි 6 16න් 6 ඉතිරි 1යි. 5යි 1යි 6 අර ඉතිරි 1යි 7යි 2යි 276යි. මේ සංඛ්‍යාව 8ෙන් බෙදන් කියලා බලන්න. මේ සංඛ්‍යාව 8ෙන් බෙදන් ගියාට පස්සේ මෙන්න මේ සංඛ්‍යාව ලැබෙනවා. හරි. ඒකත් හරි. ඊළඟ එක හරි. 16 බිඳුව මම ඉස්සෙල්ලා කිව්වා
Aham kira dengna. Aham kira mahadala dengna. Ayo. Hari mega. Dasi bintin pada ekai. Ena. Ekwara B. Mangi kali yana. Ona barana. Eka kiyana eka guna karanna B ge. Eka tu karanna. Dasi palin pada dasi ai. Dasi guna karanna A ge. Ena dasi guna karanna A ge. Eka tu karanna. Mangi kali yana eka tu karanna. Dasi dewi pada. Dasi chatte kala. Dasi dewi pada kiyada. Dasi guna kima dasi. Eka guna karana B yang kurang. Capital B yang guna karana bayar ni. Istilah note ke bala na A si le F dakwa ilak me English aku lihat lagi. A bala agak di lagi. B bala agak di lagi. B bala dasarnya agak itu mai ekolah hati ya nekar. Enak Eka kena sangka ada. Atletam guna karana B kiri ada B bala ini ekolah. Enak Eka ekolah ini guna karama ekolah amat amat. Eka tu kiri mana? A kia nekiri ada. Istilah note ke bala na dahaya. Dahaya dahaya guna karama Eka siya hatai. Eka tu kiri mana? Desiya panas ya guna karena dek 500 dolar hai. Eka tu kerja kamu, perbandingan aja ya. Dekai ekai tunai, hayai ekai hatai ekai atai, pahai hayai hayai siya asu tunai. Orang utar lagi. Hari jam balon pertanyaan dia, dia pertanyaan kita dah nanti. Se ada, se ada tuh ini. Balai ya, 512 ya, nomor X. Padu garu tuh nih, mana garu tuh ada? Ate, ate iya ada? Mebara? Ate bintu hari, ate ika atai hari, ate deka atau orang kata hatta hatta rai, hatta hatta lu guna bintu orang ate, ate das itu dis dekai, ini dengan 512 ini dis dekai, tuh nih. Atau apa hatali ay, hatali sata ay, me tu na ya no, panas ekai, panci itu lah, betul. Ah, me ate itu na, panci itu lah. Itu ekitu kiri. Hai hatra ay, dahai itu lah, ini deka, ekap kiri di, ah hatra ay, pahai, panci hatali deka. Hari, orang utara deka. Ayabara kira dengan orang tanggal tu sah. Hari, orang ayabara cuma ekabara kira ni orang balang ini. Ekamantu kawan tu ni, berat orang yang pahadikin dia na sangkia awak, berat orang yang pahadikin dia na sangkia awak, apida harawan orang dasmei sangkia awak bawa ter. Berat orang yang pahadikan dekik pahade, meka dekik me sorry, meka te pahade, meka dasai pahade. Dasmei sangkia awak kerana orang niti damai, orang yang berat pahade bawa dia na sangkia awak, dasmei kerana orang adal sangkia bidua liat. Enam mei sangkia bintu hari itu kan di mei sangkia apa di mei sangkia kan dekai balon ini dia ni dekai bintu dekai ekar dekai dekai tu no dekai hantar dekai bah dekai hai dekai hantar enam dekai bintu guna kerai ke ekai dekai ekar guna kerai bintu bintu ay dekai dekai guna kerai ke hantar ay dekai tu no guna kerai bintu bintu ay dekai hantar guna kerai ke das ay dekai bah guna kerai ke tis dekai dekai hai guna kerai bintu bintu ay dekai hantar guna kerai ke kasih visi ada dan dekai balon yang mana perubahan ni Dekai tunggini balai ikan, dewara tuna nemi. Dekai tuna ekaran liyan, ekaran guna karan. Dewara dekai hatra, hatra dekai atai. Dekai hatra ikan, tawa dekai atai. Dewara dekai hatra, hatra dekai atai, hatra dekai dasi. Mana guna karan lagi dia. Ia pas mei sette kali itu kara, ikasih asu itu kira sangkia awal. Enam mei di mei sangkia awal, dasa mei kara. Utre dama ikasih asu itu. Mei kara ten. Asa mei sangkia, dasa mei kara dia. Dekai bade di panisah, dekai bintu, dekai kehuma value na arke. Then ate bade kia, ne mei kara ate bintu. Make ate deka, make ate tuna. Ate bindu kia make kai, ekwara khatara hatara. Ate eka kia natawara atai, atawara deka dasi hai. Ate deka kia hata hatara hai, hata hatara bindu kia kan bindu hai. Ate tuna kia paansi dola hai, ekin kuna kia amma, paansi dola hama. Me sette eka tuva, haya hatara hai, dahaya, dahaya deka dola hai deka itiri eka hai. Ilangat eka kitiri yun, ha? Eka eka deka hai, koin da hatara kawai tuna hai. Tuna hai. Ilang orang pahai 530 degree, mei sette ke ikat dua. Ilang ini kan, dasi bade ini kira arka wajib matamai dasi bintu, dasi ke dasi dekar,
16 බිඳුව කියන්නේ 1යි. ඒ නිසා මම දැම්ම 1 ගුණ කිරීම b කියන එක. එකතු කරන්න 16 කියන 16 16 ගුණ කරන්න 1. එකතු කරන්න 16 2 කියන්නේ 256 256 ගුණ කරන්න 2. දැන් b අකුරු ගුණ කරන්න බෑනේ. a අකුරු ගුණ කරන්න බෑනේ. ඡන්දශමේ සංඛ්‍යා පද්ධතියේ a සිට 1 දක්වා කියන දශමයක් ගැන සෙට් එකක් තියෙනවා. a කියන්නේ 10යි b කියන්නේ 11යි c කියන්නේ 12යි ඔන්නෝම වැඩි වෙනවා. එහෙනම් මේ b වලගේ දශමයක් 11යි. එහෙනම් 1 11 ගුණ කරාම 11යි. a කියන එක a වල දශමයක් 10යි. 16 10 ගුණ කරාම 160යි. දෙකේ ප්‍රශ්නයක් නැහැ 256 2 ගුණ කරලා 512යි මේ සිට 1 283 ඔන්න උත්තර. තව ප්‍රශ්න ඊළඟ අහන්න. තියරි පන්තියේ දවස් දෙකක වැඩ මේ කරේ. ඇයි? මාතෘකා 6ක් මාතෘකා 2කින්. කවුද? තනුක තනුක හරි නේද වැඩේ? අරෝ පොඩ්ඩක් එහාට යනවා අවශ්‍ය ලියා ගන්න. ලියා ගන්න අර මාතෘකා තුනක් තියෙනවා ටියුට් එකේ මාතෘකා තුනට මේ තුන වෙනේරම ලියා ගන්න. ඉවරයි අතුසා. හරි එතකොට ඔය තුන ලියලා තියෙන්න ඕන මෙන්න මෙතන දීමේ දශමයේ තන මුලින්ම තිබ්බ එක අෂ්ටමයේ දශමයේ කියන්නේ මැද තිබ්බ එක ෂඩ් දශමයේ දශමයේ කියන්නේ කෙළවරේ තිබ්බ එක ලියන්න ඕන මේක තාම ලියනා ඉන්නවද ඉන්නවනම් කියන්න ආයි මේ බෝඩ් එක දාන්න අතුසන් ඉන්නවනම් තාම බෝඩ් එකේ තියෙන ලියනයි නැනේද යන්න මොවින් මම එහාට එනවා හරි නෝට්ස් කියලා තියෙනවනේ නෝට් කියන දාලා මෙහෙම ලියන්න මෙන්න මෙතන හරි නොන්න මේ පාර ගේම ගහලා වුණා නැත්තම් මම අල්ල ගන්නා මාර්තු මාස විභාගේ තව එක දෙන්නෙක් වගේ හරි අනිත් එක්කලා අකෝදේටි අශානි වෙනත් පාදයකින් පවතින සංඛ්‍යාවක්
වෙනත් පාදයකින් පවතින සංඛ්‍යාවක් දශමයේ සංඛ්‍යාව බවට පරිවර්තනය කිරීමේදී දශමයේ සංඛ්‍යාව බවට පරිවර්තනය කිරීමේදී දශමයේ සංඛ්‍යාව බවට පරිවර්තනය කිරීමේදී අදාළ සංඛ්‍යාව අදාළ සංඛ්‍යාව දශමයේ සංඛ්‍යාව බවට පරිවර්තනය කිරීමේදී අදාළ සංඛ්‍යාව ස්ථාන යගයන් වලින් ගුණ කරමින් ස්ථාන යගයන් වලින් ගුණ කරමින් ස්ථාන යගයන් වලින් ගුණ කරමින් විහිදුවා ලිවිය යුතුය විහිදුවා ලිවිය යුතුය හරි පණ මාතෘකා 6ක් මාතෘකා 2කින් ඉවර කරා ආය නෝට් පොත් හරවන්න ඕනේ නැහැ ඔය ටියුටරිය පරිසම් කරගන්න ඔතන තියෙන දශමේ සංඛ්‍යාව වෙනත් පාදයට හරවන්නත් වෙනත් පාදයේ දශමේ සංඛ්‍යාවක් කරන්නත් මේකෙත් exercise 2 එක බලන්න සේරම ප්‍රශ්න තියෙනවා 6ක් මේ 6ක් පුළුවන් නම් දැන් තාම 10යි කාලයිනේ ඔහොම වැඩි ඉවර කරලා දාන්න හෙට වෙනකොට group එකට මේ 6ෙත් උත්තර 6 වැටේවි ඊට පස්සේ මම චෙක් කරගන්න තමන්ගේ හරිද වැරදිද අවුලක් තිබ්බොත් මගෙන් අහන්න message එකක් හරි call එකක් හරි දාලා ඇයි මේක වැරදි මෙතන මොකක්ද අවුල හරි මේ කොටස සේරම ටික තේරුණා යතු උස ප්‍රශ්න තියෙන chat එකට දාන්න තේරුණා යතු උස last chance මේ හරිනේ හරි ඔන්න මං ගත්තේ විනාඩි 35යි නේ විනාඩි 40යි තා කරන්න ඇති ඔය ඔය වැඩි කරන්න ඕනේ නෑනේ තෝ කරගන්නේ නෑ හරිනේ ඔන්න ප්‍රශ්න දින 12යි 12ක් කරලා තියාගන්න හෙට වෙනකොට group එකට උත්තර ටික වැඩේ හරිනේ ප්‍රශ්න දිනන් දාන්න chat එකට යන්න එපා වමින්න ප්‍රශ්න තියනවද හරි නෑනේ හරි එහෙනම් අද වැඩි ඉවරයි ලබන සතිය බදාදා තියෙනවා ඊට කලින් පුළුවන් වුණොත් ඊට කලින් අපි කරමු මොකද මේ සතිය ඉඳන් 11 වසේ පන්තිම අඩුවක් දෙනවනේ පොඩි break එකක් ඒ වුණොත් අපිට වෙලාව ඉතිරි වෙයි එමුනොත් ආය දවසක් දාලා කරමු හරි එහෙනම් අද වැඩි ඉවරයි අනිවාර්යයෙන් වැඩ ටික කරලා තියාගන්න උත්තර ටික වැටේවි හරි එහෙනම් මම end කරනවා good night ඉනි bye bye නේ ඉනි bye